හෙලෝ යාළුවනේ අද ඔයාලට අරන් වෙලා තියෙනවා සුපිරි භාණ්ඩයක් මේක Wi-Fi කැමරා එකක් මේක වයර්ලස් යූස් කරන්න පුළුවන් ඒ වගේම මේකට SIM එකක් යූස් කරන්නත් පුළුවන් ඒ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා අපි බලමු මේක අන්බොක්ස් කරලා හරි මේක අපි අන්බොක්ස් කරලා බලමු මේ තියෙන සුපිරි භාණ්ඩේ මේකේ බලමු තියෙනවා කැමරා දෙකක් තියෙනවා එකක් ස්ටේබල් අනිත් එක අපිට රොටේෂන් කරන්න පුළුවන් මට ඉස්සෙල්ලා කියන්න බැලුවා මේකට ඇත්තටම 4G SIM එකක් යූස් කරන්න පුළුවන් ඒ වගේම අපිට chip එකක් දාන්නත් පුළුවන් අපිට මෙතන තමයි chip එකයි SIM එකයි යූස් කරන්න තියෙන්නේ මෙතන ස්ලොට් දෙක තියෙනවා ඒ වගේම තව අපිට මේකේ කේබල් තුනක් තියෙනවා එකක් පවර් කේබල් එක අනිත් එක රීසෙට් බටන් එක අනිත් එක අපිට තියෙනවා මෙතන නෙට්වර්ක් කේබල් එක අපිට අපිට පවර් ඇඩැප්ටර් එකක් මේකට එක්ක හම්බෙනවා 12 වෝල්ට් පවර් ඇඩැප්ටර් එකක් ඒ වගේම මේක මෙතනට මවුන්ට් කරගන්න අපිට ස්ක්‍රූ සෙට් එකක් හම්බෙනවා අනිත් ඒ වගේම අපිට මේකේ යූසර් මැනුවල් එකක් තියෙනවා ඒකත් ඔයාලා කියලා බලන්න අපි එහෙනම් ඉස්සෙල්ලාම මේකට අපි චිප් එකක් දාගමු මේක මීට කපාගෙන සීරු කවරු කපා ගන්න මේ චිප් එක අපි යූස් කරේ මම 64GB chip එකක් අපිට යූස් කරන්න පුළුවන් 64 හරි 128 හරි ඔයාලා chip එක හරි පැත්තට දාගන්න මේ තියලා සාමාන්‍ය ෆෝන් එකට දානවා වගේම තමයි තද කරලා ටික් ගාලා සද්දයක් එනවා මේ වගේ අපි SIM එකක් දාගන්නවා SIM එකත් ඒ විදිහට ටික් ගාලා ඔයාලට සද්දයයි ලොක් වෙනවා. හරි. ඉතින් 12 වෝල්ට් පවර් ඇඩැප්ටර් එක. ඒක මේ වගේ මේ ගලවගෙන මේක ප්ලග් කරගෙන මේ දින පවර් හෝල්ඩර් එක අපිට මේකට සෙට් කරනවා මෙහෙම. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඔයාලා පවර් දුන්නාම මේ වගේ ලයිට් එක පත් වුණාට පස්සේ ටික වෙලා යද්දි මේක රොටේෂන් වෙලා ස්ටේබල් වෙනවා ඊට පස්සේ මේ රීසෙට් බටන් එකකින් ඔයාලා රීසෙට් මෙන්න මේ විදිහට රීසෙට් බටන් එක තප්පර 3ක් 4ක් වගේ ඔබාන ඉතින් මේක රීසෙට් වෙනවා reset completed camera is restarting මේ වගේ ඔන්න ඉතින් බලා ගන්න පුළුවන් ලයිට් පත් වෙලා ටික වෙලාවක් යනවා camera is starting please wait ඒ වගේ වොයිස් රේන්ජ් එකකින් පස්සේ මේකේ රොටේෂන් එකක් පෙන්නලා ඔෆ් වෙන එතනින් අපිට කන්ෆිගර් කරගන්න පුළුවන් mobile network connecting network connected අපේ කැම් එක දැන් නෙට්වර්ක් එකට කනෙක්ට් වෙලා තියෙන්නේ දැන් අපි ඇප් එකෙන් මේක කන්ෆිගර් කරගමු ඉස්සෙල්ලාම ඔයාලා Play Store එකට ගිහිල්ලා V380 Pro කියලා ටයිප් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඇප් එක ඕපන් කරගෙන get started කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ country එක තෝරගන්න. එතනට Asia කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ වැලිඩ් ඊමේල් එකක් දෙන්න ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට OTP කෝඩ් එකක් එයි ඒක මෙතෙන්ට කොපි කරගන්න ඊට පස්සේ next කරන්න ඊට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එකක් අහනවා ඒකට අකුරු ඉලක්කම් කලවම් හොඳ ක්‍රියේටිව් පාස්වර්ඩ් එකක් දෙන්න ඒක මතක තියාගන්න මෙතනින් පළවෙනි ඔප්ෂන් එකට ටච් කරන්න ඊට පස්සේ ඔයාලට QR කෝඩ් එක ස්කෑන් කරන්න එනවා කැම් එකේ තියෙන කැම් එකේ QR කෝඩ් එක ස්කෑන් කරන්න
ඉතින් නෙක්ස්ට් කරන්න මෙතනින් ඔයාලගේ කැම එකට නමක් ඉල්ලනවා. එතනින් හෝම් කියන එක සාමාන්‍යයෙන් යූස් කරන්න පුළුවන්. මෙතෙන්ට ඔයාලගේ ස්කෑන් කරගත්තු QR කෝඩ් එක ආයෙ පෙන්නනවා. ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. මොකද කැම් එකේ තියෙන එක ස්ටිකරේ ගැලවුණොත් එහෙම මට මේකෙන් බලාගත්ත හැකි. මෙතනින් yes දීලා ඊට පස්සේ ආයෙ පාස්වර්ඩ් එක ක්‍රියේට් කරගන්න කියනවා. එතනින් ඔයාලා අකුරු ඉලක්කම් කලවන පාස්වර්ඩ් එකක් දාගන්න. ඒකත් මතක තියාගන්න. ඒක කැම් එකේ පාස්වර්ඩ් එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට view වෙනවා කැමරා දෙකම එකම ස්ක්‍රීන් එකේ. ඔයාලට ඊට පස්සේ මෙතන rotation බටන් වලින් rotation කරගන්න පුළුවන් කැම් එක. තව ඔප්ෂන් ගොඩක් තියෙනවා මේකේ. ඔයාලා try කරලා බලන්න. එහෙනම් ආයෙත් මම වීඩියෝ එකකින් එන්න. මගේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, share කරන්න, subscribe කරලා තියාගන්න අපේ channel එක. තව වීඩියෝ ඉස්සරහට දාන්න. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු.